ඔන්න මේ තියෙන්නේ මගේ හස්බන්ඩ්ට මගේ අතින් හදපු රසම රස කෑම එකක්. එන්නකෝ එන්නකෝ අද මොනවද තියෙන්නේ බලන්න. කහ බතක් තියෙනවා, මෑකරල් හින්දලා තියෙනවා, පතෝල කිරට හදලා, වැටකොළ පොතු බැදුමක්, ඊට පස්සේ කොළ මැල්ලමක් තියෙනවා. දැන් තියෙන්නේ ආදරෙන් හදපු කෑම එක ආදරෙන් බෙදලා රස බලන්න දෙන්න. ඉතින් මං මේ කෑම හදන්නේ ගොඩාක් ආසාවෙන්. ඉතින් හස්බන්ඩ් කන්නේත් ගොඩාක් කැමැත්තෙන්. අපි ගිහිල්ලා බලමුකෝ අද මෙයා මොනවද කියන්නේ කියලා. කාලා බලන්න. අදත් රස පාටක් තියෙන්නේ. බෝංචි තියෙනවා, ආලු මැස්ස බැදුම් තියෙනවා, වැටකොළු තියෙනවා. බෝංචි නෙමෙයි මේක. මැල්ලුම් තියෙනවා, බෝංචිත් එකයි මෑකරලුත් එකයි. ඇයි රසයිද? අනේ. අම්මා අම්මා පට්ට ගහන්නකෝ මේක. My kitchen, my recipe.